ආයුබෝවන්, මම උදය ගලපිටගේ from Sage Consulting Services Colombo. අපි දන්නවා මේ දවස්වල ශ්‍රී ලංකාවේ සිසුන් අති විශාල පිරිසක් උනන්දු වෙනවා නවසීලන්තේ උසස් අධ්‍යාපනයට යන්න. මොකද නවසීලන්තය කියලා කියන්නේ ඉතාම පැහැදිලිව පාත්වේ එකක් තියෙන රටක් PR එකට. ඒක නිසා ස්ටුඩන්ට් වගේම ස්පවුස් ඒ වගේම දරුවෝ එක්ක තමයි වැඩිපුර නවසීලන්තයට යන්න උනන්දු වන්නේ. එතකොට පාඨමාලා අපි ගත්තොත් බැචලර්, මාස්ටර්ස් සහ PhD. ඒක නිසා ඔයගොල්ලෝ නවසීලන්තයට යාමට උනන්දු වෙන අයෙක් නම් විශේෂයෙන්ම අලුතෙන් ඇති වෙලා තියෙන නීති රීති පිළිබඳව ඔයගොල්ලෝ දැනගන්න ඕනේ. විශේෂයෙන්ම විශාල ශිෂ්‍යත්ව ප්‍රමාණයක් නවසීලන්තයේ විශ්වවිද්‍යාල සහ ගවර්න්මන්ට් පොලිටෙක්නික්ස් ඔෆර් කරලා තියෙනවා 2000 වර්ෂයට. ඒක නිසා ඔබ නවසීලන්තයට යාමට උනන්දු වෙන අයෙක් නම් ඔබට ඒ නවසීලන්තයේ ස්ටුඩන්ට් වීසා සම්බන්ධයෙන් විශාල ප්‍රශ්න ප්‍රමාණයක් තියෙනවා කියලා අපි දන්නවා. අපිට විශාල සිසුන් පිරිසක් දුරකථනයෙන් විමසනවා. ඒ වගේම අපි හම්බෙලා සාකච්ඡා කරනවා මේ තියෙන අලුත් තත්ත්වයන් පිළිබඳව. ඒ නිසා අපි පළපුරුදු ආයතනයක් විදිහට සාකච්ඡා කරන්න තීරණය කරා සිසුන්ට වඩා විවෘතව ඔවුන්ගේ ප්‍රශ්න සාකච්ඡා කරන්න. මේ මාසේ, ඒ කියන්නේ සැප්තැම්බර් මාසේ 25 වෙනිදා රාත්‍රී 8ට අපි සංවිධානය කරලා තියෙනවා Zoom meeting එකක්, වෙබිනාර් එකක්. ඒක නිසා නවසීලන්තයට යාමට උනන්දු වෙන ඕනෑම ශිෂ්‍යෙක්ට ඩිප්ලෝමා, ඩිග්‍රී, මාස්ටර්ස්, PhD මේ ඵලදායී සාකච්ඡාවට සහභාගී වෙන්න පුළුවන්. සේජ් ආයතනය අපි වසර 16 කාලයක් තුළ ශ්‍රී ලංකාවේ දහස් සංඛ්‍යාත සිසුන් පිරිසකට ඔවුන්ගේ PR සහ සිටිසන්ෂිප් සීනය සැබෑ කර ගැනීමට මඟ පෙන්වලා තියෙනවා. අපිට පුළුවන් වුණා Google review එකේ පහෙන් පහම ලබා ගන්න. ඒ වගේම අපි නොමිලේ අපේ සේවාව ලබා දෙන්නේ. ඒක නිසා මම ඉතාම ආදරෙන් ආරාධනා කරනවා නවසීලන්තයට යාමට උනන්දු වෙන අයට ඔබගේ නවසීලන්ත සීනය සැබෑ කර ගැනීමට පළපුරුදු කාර්යක්ෂම සේවාවක් සපයන සේජ් ආයතනය සමග එකතු වෙන්න කියලා.